අන්න එනවා අන්න එනවා අන්න එනවා. බලන්න එපා. මොකද තත්ත්වය තියාගන්න ඕනේ අපි. අඩෝ ඒකේ මට ලයින් දෙනවා බං. මට නම් හිතෙන්නේ මේකේ මට කැමති. මන් දන්නේ නැද්ද බං හංසිකා ගැන? ඕකේ පොඩි කාලේ ඉඳලා අපි පන්තියේ හිටියේ. නෑනේ. මේ එහෙනම් මට ඒක සෙට් කරලා දෙනවකෝ. සෙට් කරලා දෙන්න. එහෙම හිනා වුණ පළියට උඹ හිතන්න එපා ඒකේ උඹට කැමතියි කියලා. මන් දන්නේ නැද්ද හංසිකාගේ ලයින්? අනේ මන්ද බං ඒ වුණාට මට නම් හිතෙන්නෙම කැමතියි කියලා. කෙලින්ම ගිහිල්ලා අහන්නද බං ඒක? මේ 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 පිස්සු කෙලින්න හදන්න එපා. උඹ හදන්නේ මට ලැජ්ජ කරන්නද? නිකන් බොරුවට චොර වෙන්න වෙන්නේ. එහෙම නම් මං ඒකිට ආදරෙයි බං. අප්පෝ ආලවන්තකම්. මං ඒක කොහොම හරි සෙට් කරලා දෙන්න. ඔය බොක්කේ ලව් එකනේ. රුපියල් 1000ක් තියා. මේවා එහෙම නිකන් කරන්න පුළුවන් වැඩ නෙවෙයි. ආ එහෙනම් මේ සල්ලි ටික තියන් මට ගේමක් ගහලා තියන් එන්න. මේ හලෝ ගෙම්බා අහනවකෝ. මන් දන්නේ නැද්ද බං මගේ යාළුවා ගැන? අනික ඌ හිනා වුණු පළියට උඹ හිතන්න එපා ඌ උඹට කැමතියි කියලා. මනුස්සකමට හිනා වුණේ මනුස්සකමට. ෂි. මට හිතෙන්නේ මෙයා මට කැමතියි කියලානේ. හරි හරි. මං උඹට ඌ සෙට් කරලා දෙන්න. රුපියල් 1000ක් තියන්. මේවා එහෙම නිකන් කරන්න පුළුවන් වැඩ නෙවෙයි.